දුවල පුතාලා මම ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ අලුව කපන හැටි. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් බලමු. හාල් පිටි ග්‍රෑම් 500යි. සීනි 500යි. රස පදමට ලුණු, ගම්මිරිස් කුඩු, එන්සාල් කුඩු, බෙදගත් තල ස්වල්පයකුත් මේ අලුව කපනකොට දානවා වතුර. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. හාල් පිටි මුලින්ම මේ විදියට හොඳට බෙද ගන්න ඕනේ. සුදු හාල් පිටි අපි මේ සුදු හාල් මේ වතුර දමාලා හොඳට හොදලා පැය දෙකක් විතර පෙඟෙන්න ආරිනවා. පෙඟෙන්න ආරලා ඊට පස්සුව තමයි කොටා ගන්න. මේ කොටාගත්ත පිටි දැන් අලුවක් කැපීම සඳහා බදිනවා මේ. ගෙදර පිටි කොටා ගත්තොත් ඒ හාල් වල රසය වැඩි වෙනවා. කඩේ වට වැඩිය. විනාඩි 7ක් විතර වගේ බැදගෙන මේ පිටි එක දැන් බාන හොඳට පිටි එක බදින්න ඕනේ. සීනි 500ක් මේ අලුවක් කැපීම සඳහා මේ සීනි 500 උණු කර ගන්න හදන්නේ. වතුර එකතු කරා සීනි එකට පිටි 500කට මෙන්න මේකෙන් සීනි 500 උණු කිරීම සඳහා වතුර එකමාරක් වක් කරා. මම දැන් මේ පැණි උණු වෙනකන් හැඳි ගන්නවා. මේ අලුව කපනකොට පැණි වලින් හදන්නත් පුළුවන්. හාල් 500කට පිටි 500කට පැණි කාලකුයි සීනි 250කුයි විතර දාගන්න. අපි හදන්නේ පැණි නැතුව සීනි විතරක් දාලා. පැණිත් එක්ක පැණි දාලා හදනවා නම් පිටි 500කට පැණි බෝතල් කාලයි සීනි 250කුයි දාලා හදාගන්න. අපි දැන් මේ එන්සාලයට එකතු කරනවා. බෙදලා කුඩු කරගත් එන්සාල් තමයි මේ දැම්මේ. ලුණු චුට්ටකුත් දාන්න. උස්සලා බලනවා පැණිවල නූලක් ඇදෙනවද කියලා. තව නූල ඇදෙන්නේ නැහනේ. අන්නේ නූල ඇදෙනකොට පැණි උණු වෙලා මේ මෙතනින් වැක්කෙරන නූල ඇදෙන්න ඕනේ. නැහැ තව. අපි මේ ලෑල්ලට මේ බෙදපු පිටි ටිකක් දාලා තුනී කරගන්නවා අලුවක් කැපීම සඳහා. අපි දැන් බා ගන්නවා පැණි එක. විනාඩි 12ක් විතර වගේ මේ පැණි එක උණු කරගත්තා. අපි තල එකතු කරගන්නවා පැණි එකට. පැණි වැඩි වුණොත් එහෙම කියලා මේන් ටිකක් අපි මේ භාජනයකට අස් කරනවා. මදි වුණොත් මේ ටික ඒ පිටි එකට අපි දාගන්නවා. අලුව කපනකොට දෙට දැමීම සඳහා මේ පිටි ටිකකුත් අවහස් කරගත්තා. විනාඩියක් විතර පැණි එක නිවෙන්න ඇරලා තමයි මේ පිටි ආයෙ දාගන්නේ අපි. පැණි ටිකක් තව අපිට දාගන්න පුළුවන්. මේ විදියට වගේ තියෙනකොට දාගන්න ලෑල්ලට. අපි දැන් මේ ඉතුරු කරගත්ත පිටි ටික මේ අලුවේ
ඒකේ උඩට දා ගන්නවා. අලුව කපා ගන්න යන්නේ. උණු උණුවෙන් කපා ගන්න. එතකොට බුරුල්ලට කපත හැකි. දූල පුතාලා දකින්නේ නැති මම අලුව හදන විදිය. මෙන්න මේ විදියට අලුව හදලා ඕගොල්ලෝ කාලා බලන්න. ඉතින් මේ වගේ රසබර කෑම වේලකින් දූල පුතාලා කාලා හදලා බලලා අයි අපි යලි හමු වෙමු. දූල පුතාලාට බුදු සරණයි දෙවි පිහිට.